아이고한 와스나완 카우드 임네 하리 카우드 임네 하리 티가 칼레가 빠세 라이브 아까비 라이브 그 엔나 아산나 좀 해도 오네 이게 왜나 거다 mama samaj madhyam set prakashayak deela tibba iye wenakota ekapaarata mage ginumata 150k wadena koti bhagayak wadena mage paudgalika ginumata paudgalika ginuma kiyanne e ginuma mage number ekak nodana number ekak neme mokada e number ekata thamai mama issara studio ratta ekage invoices ema issue kare e number ekata ithin e number ekak nodana number ekak neme saya ini clients lah permainan ke number kita dan I think oya number kita ini hayat hati tapi tera bete nama ekpar ter rupiah laksa panahak I think hari santos itu lah namut santos itu nanti laksa panah mata aiti ho mata bete nanti ho ma kene mama mama magi weda kata hao magi nirmanaya kata ho mata wedenna thibba ho ehema danuwat laksha 50k nowei iting e laksha 50 mama matak karala balu issalama laksha 50k payment ekak kohen hari enna thibba kiyala naha ehema monawat payment ekak naha mata eka nisa mage nona laksha 50k ekapata magi account ekata wedunahama mage account ekata wedunahama mata Eka par dapat teru nih ketamai, me yanne, mardane me hilang kekayaan, mada, mada campaign saha, maaf mau kekata ho, how kara gani me, uwa menaweng kara putih akhen yeda, mau kada me benekang, aragale ada sambanda bima sambanda yen, hamu utama prashna tiba, api hamba kara namada aragale ing, ha, itu kota. Api aragale ta villa mukada karanne munta me metara mechchara gedara hamba karagena inda tibba eka me aragale ta villa mukada karanne kiyana eka etakota ape pakshe mokadda ape deshapalana background eka mokadda etakota api kaagen hari api kaage hari balallatakda o wage godak prashna walata polisiya CID eka pawa confuse vela hitiye attatama aragalen api hamba karagatta yak naha Satu pak hamba kerja tiennya orang, ekor opo kerja anda puluhan gunut, opo kerut kau luari. Satu pak hamba kerja tiennya orang karuna kerja. Bicara ni apa yang patangkan, apa yang ni hamba dah bicara ni apa yang patangkan. Api lihat biasa raja paksa lagi horalan raja paksa lagi bicara ni kerana dating E bicara ni kerana lihat biasa api horangan kerana orang api kiamati bicara ni apa yang patangkan. Oh ni mah arakshakan saya kerja CID kerja FCID kerja oh ni kerja. Api sialu akses sah sialu sahaya oke lah badin. Karena mati, ini bikinan ya apain patangkan? Ehem hamba kerja ini wat. Kisima deshapalana pakshe ko deshapalana putgali inge. Balal lah tak bela wat. Nanti tena polisi ada CID aja terpawa confuse bela hidie. Tamat confuse bela ini. Kau the kekhanne. Api drive ni muka kinde kela. Iting ehem drive ni atterama. Api tiada arah pupu yang maru kian ni ker, pupu yang maru train dah di. Merate atteram, mana sah tak kini none, merate tarunnya hari itu mihema jiwa tila, benda kene. Kian drive ker tamai, atteram, apa drive ker, desa balan paksiya pata ko, kisindo putda leunoi. Iting, ek api nawatan oppu kerla tienna, sanata kerla tienna, gahapu madasialum eva boru gila oppu kerla tienna, ek sarya kapita koti hatra mara kambuna kila madhyavala kiya ek boru kila ilu pas dala tibba deng heta anidda dawas eke letter of demand ek api lasthi kerla tienna, eke yavanawa e putgalinta yavanawa e apahasaya sandaha iting oke vivida chodana illa una me aragale purawatama iting e aragale e okkotama nosali muna diganna puluwan unesa e okkotama api wattanna beri une ape da 100% 200% pirisindu nisa ape accounts walata sata pahakwat api ape wetilla nathi nisa
අපිට එහෙම අපිව එහෙම කවුරුත් මෙහෙවලා නැති නිසා කිසිම දේශපාලන පක්ෂයකින් හෝ පාටකින් හෝ පුද්ගලයන් විසින් අපිව බලල් අත් කරගෙන නැති නිසා තමයි අපිට අරගලය පුරාවටම ඔළුව උස්සගෙන අරගලයෙන් අභ්‍යන්තරව හෝ බාහිරව ප්‍රතික්ෂේප නොවි ඔය මඩවලට ඔක්කොටම ඔළුව කෙලින් තියාගෙන මූණ දී ගන්න පුළුවන් උනේ. ඉතින් අරගලය තවමත් ක්‍රියාත්මකයි. අරගලය තවමත් ක්‍රියාත්මකයි. අරගලයේ දෙවනි රැල්ල එනම් මිනිස්සුන්ගේ ඔළු සුද්ධ කිරීමේ රැල්ල. අපි අවුරුදු 2000ක් විතර මේ රටේ ජීවත් වුනේ ලිං වැඩිව වගේ. අපි ලෝකයක් පිළිබඳව දැනන් හිටියේ නැහැ. අපිට ලෝකයක් පිළිබඳව පරිශීලනය කරන්න ඕනේ අධ්‍යාපනය අපිට ලැබුණේ නැහැ. අපේ රාජ්‍ය භාෂාව සිංහල කරා. සිංහල කරපු එකෙන් මිනිස්සුන්ට මේ වෙනකොට ලෝකෙට ඇක්සස් තියෙන ඉන්ටර්නෙට් එකේ ලෝකෙ ගැන දැනගන්න සර්ච් කරන්න තමුන්ගේ බය කියන්නේ ඉංග්‍රීසි භාෂාව යොදා ගන්න මිනිස්සු දන්නේ නැහැ ලංකාවේ. ලංකාවේ ඉංග්‍රීසි කියන්නේ මැජික් එකක් වෙලා තියෙනවා. ඉතින් ඕ වගේ සිස්ටම් එකක තමයි අපි ජීවත් වෙන්නේ. මිනිස්සු ලෝකයක් ගැන දන්නේ නැහැ. ඉතින් ඒ ලිං මැඩියෝ වගේ ජීවත් වෙච්ච මිනිස්සුන්ගේ ඔළු සුද්ධ කිරීම, මේ දේශපාලනය පිළිබඳ තියෙන ආකල්පය මිනිස්සුන්ගේ සුද්ධ කිරීම, දේශපාලඥයෝ කියන මිනිහා අපේ සේවකයෙක් මිසක් අපේ බොසා නෙමේ, අපේ පාලකයා. දේශපාලකයා වුණාට අපිව පාලනය කරන මිනිහා නෙමේ. මේ මිනිහට අපිව පාලනය කරන්න දෙන්න බෑ. අපේ අපි වෙනුවෙන්, අපේ ජීවිත වෙනුවෙන් ඒ මිනිස්සුන්ට බලපෑම් කරන්න දෙන්න බෑ. එතකොට මේ දේශපාලඥය කියන්නේ අපිට සේවය කරන්න අපේ ගෙදර සේවකයා වගේ පුද්ගලයා කියන ඔළුව හදන්න. එතකොට හොරු මංකොල්ලකාරයෝ නම් වශයෙන් කියන්න ඕනේ නෑ, දන්නවා. ඉතින් හොරු මංකොල්ලකාරයෝ හෝ මාල කඩනුම් කුඩුකාරයෝ පාර්ලිමේන්තුවට යවන්න එපා කියන්න. සල්ලි තිබ්බ පලියට චන්ද කැම්පේන් එකක් දුවා ගන්න පුළුවන් වුණ පලියට පාර්ලිමේන්තුවට යවන්න එපා කියන්න. ප්‍රසිද්ධ වුණ පලියට පාර්ලිමේන්තුවට යවන්න එපා කියන්න. පාර්ලිමේන්තුව කියන්නේ ජනතාවට සේවය කරන්න, ජනතාවගේ බදු මුදල් ටික හරියට ජනතාවගේ සුභසිද්ධිය සඳහා වියදම් කරන්න, රටේ ආර්ථිකයට ප්‍රතිපත්ති හදන්න, ජනතාවගේ ජීවිතවලට ප්‍රතිපත්ති හදන්න තියෙන තැනට ඔය වගේ කුඩුකාරයෝ මංකොල්ලකාරයෝ යවන්න එපා කියන ඔළුව හැදීම තමයි අරගලයේ දෙවනි පියවර. මොකද මම හැමදාම කියනවා වගේ අරගලෙන් අපි දුන්නා ජනාධිපතිවරයව එලෝලා මේ රට හදන්න පුළුවන් කියන පැහැදිලි පණිවිඩය දුන්නා මුළු රටටම. ඉතින් ඒ රට හැදීමේ ඊළඟ පියවර දැන් පටන් ගන්න ඕනේ. අපි ජනාධිපතිවරයව එලෝලා ඉවරයි. අපි ඊට පස්සේ විසඳුම පාර්ලිමේන්තුවෙන් බලාපොරොත්තු වුණා. පාර්ලිමේන්තුවෙන් දුන්න විසඳුම ඔප්ටිමම් විසඳුම නෙමෙයි, දෙන්න පුළුවන් හොඳම විසඳුම නෙමෙයි. ඉතින් ඒ දුන්න විසඳුමත් මේ මහා ජරාජීර්ණ දේශපාලන සිස්ටම් එකේම එක කොටසක් විතරයි. ඒ කොටසත් අපි අරගලයෙන් ඉස්සරහට හදනවා. ඉතින් මේ ලද ජයග්‍රහණයෙන් පසු පොඩි විවේක කාලයක් තියෙන්නේ. මේ විවේකයක් පොඩි ලද ජයග්‍රහණයෙන් පසු අපි අරගලය ගන්න විවේකයක්. දැන් මේ වෙනකොට අරගලය නිසාම, අරගලයෙන් මේ රට වෙනස් වුණ නිසාම දැනට මිනිස්සුන්ට පෙට්‍රල් ටික, ඩීසල් ටික, ගෑස් ටික හෙමින් පවතිනවා. නමුත් ඒක කොයි කාලයකට වේද කියලා අපිට ෂුවර් නෑ. මොකද තාම අර පාර්ලිමේන්තුවේ කියන තැන මිනිස්සුන්ගේ ජීවිතවලට, ආර්ථිකවලට ප්‍රතිපත්ති හරියට හදන්නේ නැති නිසා ඔය ලැබෙන ජයග්‍රහණ එකක්වත් දීර්ඝ කාලීන නෑ, බොහොම කෙටි කාලීන ජයග්‍රහණ. ඉතින් ඔය ලැබෙන පෙට්‍රල් ටිකත්, ඩීසල් ටිකත්, ගෑස් ටිකත් බොහොම කෙටි කාලීන ජයග්‍රහණයක් වේවි. ඉතින් මේ කෙටි කාලීන ජයග්‍රහණය දිගු කාලීන කරගන්න අපිට දිගු කාලීන සටනක නියැලෙන්න වෙනවා. දිගු කාලීන සටන තමයි මිනිස්සුන්ගේ ඔළු හැදීම සහ මිනිස්සු පාර්ලිමේන්තුවට යවීම. ඉතින් ඒ සටන ආරම්භ වෙලා තියෙන්නේ මේ වෙනකොට. ඉතින් ඒ සටන ආරම්භ වෙලා තියෙන්නේ ඒ සටනත් එක්ක දිගින් දිගටම රැඳී සිටින්න
අපි නවතම සෝෂල් මීඩියා වලින් ඉස්සරහට පටන් ගන්න යනවා ආණ්ඩුවට ආණ්ඩුවට සහ ඕනෙම පාලකයෙකුට ඕනෙම මන්ත්‍රී කෙනෙකුට වේවා ඕනෙම ඇමති කෙනෙකුට වේවා ජනාධිපතිට වේවා අගමැතිට වේවා ජනතාවගේ හඬ අහපල්ලා කියලා කියන්න සෝෂල් මීඩියා වලින් අපි හදාගෙන යනවා පොඩි වැඩක් ඒක දැනටමත් ඔගොල්ලෝ දන්නවා ඇති youth int කියලා ඔය hashtag එකක් වැඩිගෙන යන්නේ ඒක ඉස්සරහට ලොකෝට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි මොකද වෙන්නේ කියලා ඉතින් අරගලයත් එක්ක ඉන්න youth int එකත් එක්ක ඉන්න හැමදාම හඬ නගන්න හුරු වෙන්න දේශපාලකයා ඔබට කරන පීඩා වලට හුරු වෙන්න එපා gas polling වලට හුරු වෙන්න එපා තෙල් පෝලිං වලට හුරු වෙන්න එපා ලයිට් නැතුව දවසට පැය දෙක තුන ලයිට් නැතුව ඉන්න හුරු වෙන්න එපා හඬ නගන්න හුරු වෙන්න ඩොලර එක දවසින් දවස උඩ යද්දී කටවහගෙන ඉන්න එපා රුපියල වැටෙද්දී කටවහගෙන ඉන්න එපා මේ රට දවසින් දවස පොඩ්ඩෙන් පොඩ්ඩ අගාධයට යද්දී පොඩ්ඩ වැටුණ ගමන් කෑ ගහන්න හුරු වෙන්න හඬ නගන්න හුරු වෙන්න ඒ හඬ තමයි මේ රට වෙනස් කරන්නේ මේ රට නෙමේ ඕන රටක් දියුණු කරේ ඒ හඬ මිනිසුන්ගේ හඬ ඉතින් දිගට පාඩන ගන්න අරගලයට ජය වේවා අරගලය තවමත් ක්‍රියාත්මකයි අරගලය නවතින්නේ නැහැ තවමත් ක්‍රියාත්මකයි ඉතින් ලක්ෂ 50 ගැන අප්ඩේට් එකක් දෙන්න බැරුව ගියා ලක්ෂ 50 අද ඊයේම ලක්ෂ 50 ආපු ගමන්ම සම්පත් බැංකේ මගේ සම්පත් බැංකේ account එකේ තිබ්බේ සම්පත් බැංකේ කෝල් එකක් දීලා ඒ ගැන ඉන්ෆෝම් කරලා ඒ ලක්ෂ 50 හෝල්ඩ් කරා ඒ කියන්නේ කාගේ හරි account එකකට සල්ලි වැටුණාට පස්සේ ඒ සල්ලි account එකේ තියෙනකන් සල්ලි account එකේ තියෙනකන් ඒකේ අයිතිකා ඒ කියන්නේ ඒකේ ඒ කියන්නේ කවුරු හරි කුළු පාර්සලයක් ගෙනල්ලා තමුගේ ගෙදර හැංගුවා වගේ තමයි කුඩු ටික මගේ ගෙදර ගෙදර අයිතිකාරයාගේ තමයි පොලිසියෙන් ඇල්ලුවත් වෙන ඉතින් ඒ complaint එක දාලා තිබ්බා complaint එක දාලා ඒ සල්ලි ටික hold කරලා කියන්නේ මටවත් ගන්න බැරි වෙන ඒ සල්ලි ටික මේ වෙනකොට hold කරලා එහෙමම ගියා කොම්පැනිේ පොලිසියටද කොම්පැනිේ පොලිසියට ගිහිල්ලා ඒ පැමිණිල්ල දාන්න යද්දී මගේ account එක තියෙන ජායල නිසා ඒ පැමිණිල්ල කොම්පැනි වීදියෙන් බාර ගන්න බෑ කිව්වා ජායලට ගිහින් දාන්න කිව්වා ඉතින් අද යනවාද කියලා බැලුවේ අද කොළඹ ඉන්නේ මම ජායලට බොහෝ විට හෙට හෝ අනිද්දා දිහාට ජායලට ගිහිල්ලා ඒ පැමිණිල්ල දාලා සම්පත් බැංකුවට දාපු පැමිණිල්ලෙන් මම ඒගොල්ලොන්ගෙන් රික්වෙස්ට් කරා මේක ට්‍රේස් කරන්න මේ කොහෙන්ද ආවේ සල්ලි කවුද එව්වේ මොකද මිලියන 2.5ට වඩා එවන සල්ලි වලට සල්ලි ට්‍රේස් කරන්න පුළුවන් ට්‍රේස් කරන්න පුළුවන් කියන්නේ ඒක මේ ඩෙන්ටි නම්බර් දුරකථනාංක ඔක්කොම දාලා තමයි සල්ලි එවන්න ඕනේ ඉතින් ඒක ට්‍රේස් කරන්න පුළුවන් ඒ ට්‍රේස් කරන්න කියලා මම ඉල්ලා හිටිය සම්පත් බැංකුවෙන් ඒකට රික්වෙස්ට් එක දාලා ආවා ඒගොල්ලෝ දැන් අද කොහොමත් අද හෙට ට්‍රේස් කරන්න බෑ සෙන්සොරාද ඉඳලා ඉඳ බැංකුව වහලා බැංකුව සිස්ටම් එක වහලා සඳුදා ඒකේ අප්ඩේට් එකක් මට හම්බෙයි ඒ අප්ඩේට් එකත් එක්ක මම ගිහිල්ලා පැමිණිල්ල දාලා මේක මොකද වෙන්නේ කියලා අපි ඉස්සරහට බලමු ඉතින් බලමුනේ මඩවදිනවා අපි ඉතින් ඉස්සරහට යනවා ජය වේවා ඉතින් ඉදියාමු ජය වේවා